ඔබ හොඳ සවන් දෙන්නෙද? ඔබ මොන හරි දෙයක් අලුතින් ඉගෙන ගන්න එහෙම නැත්නම් තමන්ගේ දැනුම අනිත් අයත් එක්ක බෙදා ගන්න කැමති කෙනෙක්ද? ඔබ අසන රේඩියෝ එකට කවදා රිප්ලේස්මන්ට් එකක් වෙන්න පුළුවන් Clubhouse කියන social audio app එක ගැන අද අපි කතා කරමු. මොකද්ද මේ Clubhouse කියලා කියන්නේ? Clubhouse කියලා කියන්නේ social audio app එකක්. මේක ඩෙවලොප් කරේ ෆෝල් ඩේවිසන් සහ රෝහන් සෙත් කියන දෙන්නා විසින්. ඒ 2019 අවුරුද්දේදී. මොවුන් දෙදෙනා විසින් මුලින්ම මේ app එක ඩෙවලොප් කරේ පොඩ්කාස්ට් වලට ටෝක් ෂෝ කියන නම යටතේ. පසු කාලයකදී 2020 මාර්තු මාසයේදී මේගොල්ලෝ මුලින්ම Apple iOS වලට Clubhouse කියන නම යටතේ රිබ්‍රෑන්ඩ් කළා. මේ Clubhouse app එකෙන් මොකක්ද ඔබට කරන්න පුළුවන්? ඔබට පුළුවන් මේක ඇතුලේ rooms open කරන්න. මේ rooms කියලා කියන්නේ audio rooms. ඔබට පුළුවන් යාළුවෙක් එක්ක නැත්නම් යාළුවෝ කීප දෙනෙක් එක්ක chat එකක් දාන්න ඕන නම් room එකක් open කරලා ඒක ඇතුලේ chat එකක් දාන්න. එහෙම නැත්නම් ඔබට පුළුවන් වෙන කෙනෙක් open කරපු room එකක් ඇතුලට යන්න. හැබැයි ඒක public room එකක් නෑ. මේ Clubhouse එකෙන් විවිධාකාර අපිට වැදගත් වෙන rooms තියෙනවා. උදාහරණයක් ගත්තොත් පැය 24ම ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න අවශ්‍ය rooms, ඒ වගේම ඉංග්‍රීසියෙන් කතා කරන්න rooms, ඒ වගේම තාක්ෂණය සම්බන්ධව ගොඩක් දේවල් ඉගෙන ගන්න සම්බන්ධ වෙන rooms, ඒ වගේ ගොඩක් දේවල් ඔබට මේක දැක් ගන්න පුළුවන්. ඊටත් අමතරව සින්දු අහන්න, ඔබට ගේම් ප්ලේ කරන්න, සෞඛ්‍ය ගැටලු ගැන දැනුවත් වෙන්න, ඒ ආකාරයේ rooms පවා මේකේ දකින්නට හම්බ වෙනවා. මේ ඇප් එක ඔබ ඇත්තටම භාවිතා කරොත් ඔබට කොයි වෙලේකවත් තනිකමක් දැනගන්න නැති වෙයි. මොකද ඒ තරම් ඔබට අහගෙන ඉන්න දේවල් මේ rooms වල තියෙනවා. ඔබ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් නම් මේ ඇප් එක ගොඩක් වැදගත් වෙයි. විශේෂයෙන්ම ඔබ ඉන්න ශ්‍රේෂ්ඨ විද්වතුන් සමග කතා බහ කරන්න, දැනුම හොයාගන්න මේ ඇප් එක ගොඩක් දුරට වැදගත් වෙයි. ඔබට මේ Clubhouse app එක සාමාන්‍ය app එකක් විතර වගේ ෆෝන් එකට දාගන්න පුළුවන්. ඒ වගේම ඔබට මේකේ ඉන්විටේෂන් එකක් ආවොත් කෙනෙක්ගෙන් ඔබ ඒක දාගත්තට පස්සේ ඔබගේ ප්‍රොෆයිල් එකේ යටතේ කවුද ඒක ඔබට ඉන්වයිට් කළේ කියලා දිගටම දැක් ගන්න හම්බ වෙනවා. ඔබ දැනටමත් Clubhouse app එක use කරන කෙනෙක් නම් මම Vibernets streaming නමින් කරපු Clubhouse session එකෙන් පස්සේ ගොඩක් දෙනෙක් අහලා තිබුණා කොහොමද මේ Clubhouse app එක අපි install කරගන්නේ, කොහොමද අපි ඒක manage කරන්නේ කියලා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක ඔබට ගොඩක් වැදගත් වේවි ඒ සම්බන්ධයෙන් දැනුමක් ගන්න. එහෙනම් බලමු කොහොමද Clubhouse app එක install කරලා ඒක manage කරන්න කියලා. දැන් අපි බලමු Clubhouse එකේ කොහොමද live වෙන room එකට අපි join වෙන්නේ කියලා. ඔබට පුළුවන් Clubhouse එකේ app එක click කරලා ඇතුළට ගියාම මේ වෙලාවේ public යන live rooms ඔක්කොම ටික බලා ගන්න. ඒතර මේ list එකේ ඔබට පුළුවන් කැමති topic එකක් ඔබට තියෙනවා නම් ඒ room එකකට join වෙන්න. ඔබ හිතුවත් මම sample එකක් විතර පෙන්නන්නම්. මෙන්න මේ room එක practice english 24/7 කියන room එක. ඒක ඇතුළට මම ගියොත් ඔබට දකින්න හම්බෙන්නේ නැති උඩම ඉන්නේ ඒ room එකේ ඉන්න speaker panel එක. ඒ panel එක කතා කරන අපිට පේනවා ඇති සමහර අයගේ profile pictures වල වටේ අර blink වෙන්න ගන්නේ මේ වෙලාවේ ඔහු තමයි කතා කරන කෙනා. ඒ වගේම ඔබට පේනවා ඇති ටිකක් පහළට ගියාම ඒ speakers ලා follow කරන කට්ටිය ඔබට දැක් ගන්න හම්බ වෙනවා. ඊට අමතරව යටම ඉන්නේ ඒ ඉන්න අනිත් audience එක. ඉතින් මම මේ room එකට join වුණාට පස්සේ මගේ නමත් මේ audience list එකේ යටින්ම දැක් ගන්න ඔබට හම්බ වෙනවා. ඉතින් මේ topic එක සම්බන්ධයෙන් මට මොකක් හරි අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන් නම් ඔබට පුළුවන් පහළින්ම තියෙන hand raise button එක press කරන්න. මම hand raise button එක press කරාම ඔවුන් ඔබට permission දෙනවා ඔබට speaker panel එකේ කතා කරන්න අවස්ථාවක් දෙන්න. ඔබට පේනවා ඇති මම ඒ button එක press කරන නිසා මට දැන් invitation එකක් ඇවිල්ලා තියෙනවා join as speaker කියලා. හැබැයි වැදගත්ම දේ තමයි මම speaker කෙනෙක් විදිහට join වෙනකොට මගේ mic එක on වෙලා තමයි room එක ඇතුළට යන්නේ. ඒකෙන්ද ඔබ මේ panel එකට ගියාට පස්සේ මතක් කරලා ඔබ mic එක mute කරගන්න දැනගන්න. දැන් ඔබට පැහැදිලි ඇති Clubhouse room එකක් ඇතුළට අපි යන්නේ කොහොමද? ඒකේ room එකක් ඇතුළට ගියාම අපි අදහස ප්‍රකාශ කරන්නේ කොහොමද? අපි එකකින් එළියට එන්නේ කොහොමද කියන දේ ගැන මම හිතන්නේ දැන් ඔබට හොඳ අදහසක් ඇති. මේ Clubhouse app එකේ තියෙන වැදගත්ම දෙයක් තමයි ඉස්සරහට organize කරලා තියෙන event ගැන අවබෝධයක් ගන්න පුළුවන්කම. ඒ කියන්නේ ඔබට පුළුවන් උඩම තියෙන event button එක press කරාම අපිට ඉදිරි දවස් කීපෙදී කොහොමද organize කරලා තියෙන event මොනවද? අපිට කොහොමද ඒක මොන වෙලාවටද ඒක access කරන්න පුළුවන් කියලා ඔබට අදහසක් ගන්න පුළුවන්. ඔබට මේක දකින්න හම්බ වෙනවා අද හවස 5:00ට ඒ වගේ දිගින් දිගටම අද සහ හෙට organize කරලා තියෙන event මොනවද කියලා ඔබට මේ list එකේ පහළට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔබට පේනවා ඇති විවිධාකාර categories යටතේ විවිධාකාර topics යටතේ මේගොල්ලෝ rooms organize කරලා තිනවා. ඒතර ගොඩක්ම ලංකාවේ කට්ටිය arrange කරන rooms, ඊට අමතරව විදේශ රටවල කට්ටිය arrange කරන rooms වගේ ඔබට ලොකු list එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔබට පුළුවන් මේ ඕනම list එකක දකුණු පැත්තේ තියෙන bell icon එක press කරලා ඔබට notification එකක් ගන්න මේ room එක open කරාට පස්සේ එතකොට ඔබට කොයිල එකත් මේ room එක miss වෙන්නේ නැතුව ඔබට access කරන්න අවස්ථාවක් ඒකත් එක්කම ලැබෙනවා. ඉතින් මේ Clubhouse app එක භාවිතා කිරීමේදී ඒකම ඔබට කිව්වේ දැනුම වැඩි කරගන්න, තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න, දෙයක් අහගෙන ඉන්න ගොඩක් වැදගත් app එකක් කිව්වේ. මෙන්න මේ කාරණා මත ඔබට පේන ඇති විවිධාකාර දේවල් සම්බන්ධයෙන් ඔබට topics දහස් ගානක දේවල් ගැන අදහසක් මෙතනින් ලබා ගන්න පුළුවන්.
ඊළඟට ඕගොල්ලන්ට ප්‍රශ්නයක් තමයි ඔබ කොහොමද මේ වගේ රූම් එකක් ක්‍රියේට් කරන්න කියලා. ඉතින් ඒක හරිම පහසු දෙයක්. මම ඔබට දැන් පෙන්නන්න කොහොමද රූම් එකක් ක්‍රියේට් කරන්න කියලා. ඔබට පේනවා පහතින්ම තියෙනවා start a room කියන option එක. ඒක press කරාම ඔබට එන option කීපයක් open, social සහ close room විදිහට. open room එක කියලා කියන්නේ publicly ඕන කෙනෙක්ට access කරන්න පුළුවන් room එකක්. අර අපි කලින් වෙලාවේ app එක open කරලා ඇතුළට ගියාම ඔබට මේ පෙන්වේ publicly open කරලා තියෙන rooms තමයි. ඒක ඔබට පුළුවන් social කියන category එක කියන්නේ ඔබ follow කරන පුද්ගලයන් එක්ක ඔබට පුළුවන් room එකක් open කරන්න. එහෙම නැත්නම් ඔබට පුළුවන් privately කෙනෙක් එක්ක room එකක් open කරනවා නම් මේ close room කියන option එක භාවිතා කරන්න. එතෙන්දි වෙන්නේ ඔබ invite කරන්න පුළුවන් යම්කිසි කෙනෙක් room එකට. ඉතින් මම හිතන්නේ සමහර කට්ටිය තමන්ගේ අධ්‍යාපන කටයුතු වලදී සමහරට උගන්වන දේවල් වලට පවා මේ close room භාවිතා කරලා ඔබට පුළුවන් එයාට invite කරන්න link එක යවන්න මේ room එකට join වෙන්න කියලා. ඉතින් ඒ වගේ දේවල් වලටත් මේ room එක භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඔබට පුළුවන් පුද්ගලික හෝ නැත්නම් තවත් කීප එකක තුලා ක්ලබ් එකක් ඕනනම් ක්‍රියේට් කරන්න. කොහොමද ක්ලබ් එකක් ක්‍රියේට් කරන්නේ? ඔබට පුළුවන් ඔබගේ ප්‍රොෆයිල් අයිකන් එක ප්‍රෙස් කරාම ඒක යටම තියෙනවා ඔබ මේ වෙලාවේ දැනට ජොයින් වෙලා තියෙන ක්ලබ්ස් මොනවද කියලා. ඒතර ඒකේ දකුණු පැත්තටම ගියාම ඔබට අන්තිමටම දකින්න හම්බෙනවා ප්ලස් අයිකන් එක. අන්නේ ප්ලස් අයිකන් එක ප්‍රෙස් කරාම ඔබට පුළුවන් ඔබගේ නමින් නැත්නම් ඔබ භාවිතා කරන මොන හරි ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් ඒ නමින් හරි කමන්නේ ඒ වගේ Tamanට ක්ලබ් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් ඒ ක්ලබ් එකට මෙම්බර්ස්ලා ඇඩ් කරගත්තට පස්සේ ඔබට පුළුවන් ඒ ක්ලබ් එකේ යටතේ විවිධාකාර රූම්ස් ඕගනයිස් කරන්න. ඊළඟට මම කියන්න යන්නේ Clubhouse app එක ඉන්ස්ටෝල් කරාට පස්සේ අනිවාර්ය දෙයක් නොවුනට වැදගත් වෙන පොයින්ට් කීපයක්. ඒ තමයි මේ app එක දාගත්තට පස්සේ ඔබට පුළුවන් ඔබගේ ප්‍රොෆයිල් එක අප්ඩේට් කරන්න. ඒක අනිවාර්ය දෙයක් නොවුනට ගොඩක් වැදගත් දෙයක්. මොකද ඔබ යම්කිසි රූම් එකකට ජොයින් වෙලා ස්පීකර් කෙනෙක් විදිහට ඔබ මොන හරි අදහසක් දක්වන්න බලාපොරොත්තු වෙනවා නම් නැත්නම් ප්‍රශ්නයක් ඔබට තියෙනවා නම් ඔබ ඒක අසන්න ගියාම ගොඩක්ලාට ඒ රූම් එක මොඩරේට් කරන කට්ටිය ඔබේ ප්‍රොෆයිල් එක පොඩ්ඩක් පරීක්ෂා කරලා බලයි. ඒ කියන්නේ ඔබ මොන වගේ පුද්ගලයෙක්ද අදහසක් ලබා ගන්න. ඉතින් මම හිතන්නේ ඔබ ෆේක් ෆොටෝස් භාවිතා කරන්නේ නැතුව ඔබේ රියල් ෆොටෝ එක සහ තමන්ගේ ප්‍රොෆයිල් එක අප්ඩේට් කරලා තිබ්බනම් ඒගොල්ලන්ටත් ඔයාගෙන අදහසක් ගන්න පුළුවන් සහ ඒගොල්ලන්ට පුළුවන් ඔයාව ෆලෝ කරන්න. දැන් අපි බලමු කොහොමද අපි රූම් එකක් ඕපන් කරන්න කියලා. මම දැනට සාම්පල් එකක් විදිහට ක්ලෝස් රූම් එකක් ඕපන් කරලා පෙන්නන්න. ඔබට පේනවා මෙතන ස්ටාර්ට් රූම් කියන ඔප්ෂන් එක ප්‍රෙස් කරාට පස්සේ මම ඒකේ ක්ලෝස් රූම් කියන ඔප්ෂන් එක ගන්නවා. ඒක සිලෙක්ට් කරලා choose people ගිහලා ඔබට පුළුවන් කාටද මම මේක ඉන්වයිට් කරන්න කියලා සිලෙක්ට් කරන්න. මම එන choose people සිලෙක්ට් කරාට පස්සේ ඔබට අදාළ පුද්ගලයාගේ නම සඳහන් කරගන්න පුළුවන්. මම එහෙනම් නම ටයිප් කරලා මම කෙනෙක්ට ඉන්වයිට් කරන්න යන්නේ. එතකොට මම අදාළ පුද්ගලයා සිලෙක්ට් කරගත්ත පස්සේ done button එක ප්‍රෙස් කරලා පස්සේ මට පුළුවන් let's go කියන ඔප්ෂන් එක ප්‍රෙස් කරලා room එක open කරන්න. මම දැන් room එක open කරාට පස්සේ ඔබට පේනවා තව ටිකකින් මම ඉන්වයිට් කරපු කෙනා මේ room එකට join වෙන්න අවස්ථාව හම්බ වෙනවා. එතකොට මේ room එකේ ඔබට දැන් දකින්න හම්බ වෙන්නේ නැති මම ඉන්වයිට් කරපු කෙනා room එකට ඇවිල්ලා තියෙනවා. යම් කිසියකින් ඒ join වෙච්ච කෙනාට කතා කරන්න අවස්ථාවක් තියෙනවා. එයාට පුළුවන් hand raise button එක press කරන්න. ඉතින් ඒක press කරලා පස්සේ දැන් ඔබට දකින්න හම්බ වෙනවා ඒ ඉන්වයිට් කරපු කෙනා ස්පීකර් කෙනෙක් විදිහට මේ වෙලාවේ join කරන්න කැමැත්ත පළ කරලා තියෙනවා. ඉතින් මට පුළුවන් මම මොඩරේටර් විදිහට ඉන්වයිට් කරන්න එයාට ස්පීක් පැනල් එකට එන්න කියලා. එහෙනම් මට පුළුවන් ඉන්වයිට් ටු ස්පීක් එක ප්‍රෙස් කරාට පස්සේ දැන් ඔබට දකින්න හම්බ වෙනවා මම ඉන්වයිට් කරපු කෙනා ස්පීක් පැනල් එකට ඇවිල්ලා තියෙනවා. වැදගත් දේ මම කලින් කිව්ව දේ එකයි මම යම්කිසි කෙනෙක්ට ඉන්වයිට් කරාම එයා ඇතුළට එන්නේ එයාගේ මයික් එක ඔන් වෙලා. ඉතින් එයා මයික් එක ඔෆ් කරගත්තට පස්සේ ඔබට මේ වගේ මියුට් අයිකන් එක දකින්න හම්බ වෙනවා. ඒ වගේම ඔබට දකින්න හම්බ වෙන්නේ නැති මම කතා කරන නිසා මගේ ප්‍රොෆයිල් එක වටතේ බ්ලින්ක් වෙන්න පටන් අරන් තියෙනවා. ඒකම මගේ ප්‍රොෆයිල් එක යටින් කොළ පාට අයිකන් එකක් ඔබට දකින්න හම්බ වෙනවා. මොකද රූම් එක ඕපන් කරේ මම නිසා මම තමයි මේ රූම් එකේ මොඩරේටර්. ඒතර මට පුළුවන් ඕනනම් ඒ රූම් එකේ ඉන්න අනික් කට්ටියව ඕනනම් ආයෙ පාරක් ඔඩියන්ස් එකට යවන්න. එහෙම නැත්නම් රූම් එකෙන් ඉවත් කරන්නවත් මට අවස්ථාවක් තියෙනවා. මට පුළුවන් මට ජොයින් වෙච්ච කෙනාගේ අයිකන් එකට ක්ලික් කරාම ඔබට පේනවා ඇති මට ඕනනම් එයාවත් පුළුවන් මොඩරේටර් කෙනෙක් බවට පත් කරන්න. එහෙම නැත්නම් මට පුළුවන් එයාව ඔඩියන්ස් එකට යවන්න. මට මම මේක ආයෙ මේ move to audience කියලා දැම්මොත් එයාව පැනල් එකකින් අයින් වෙලා ඔඩියන්ස් එකට යාව අයින් කරවන්න පුළුවන්. අපි ටොපික් එකක් ගැන කතා කරලා අවසන් වුණාට පස්සේ මට පුළුවන් මේ රූම් එක එන් කරන්න. දකුණු පැත්තේ තියෙන බටන් එක ප්‍රෙස් කරාම ඔබට පේන යටම තියෙනවා end room කියන ඔප්ෂන් එක. ඒක ප්‍රෙස් කළා මට පුළුවන් මේ රූම් එක සම්පූර්ණයෙන්ම එන් කරලා දාන්න. ඉතින් මම මේ විනාඩි කිහිපය ඇතුළත මම උත්සාහ කරේ ඔබට මේ රූම් එක මැනේජ් කරගන්න විදිය කොහොමද Clubhouse එක ඇක්සස් කරන්නේ ඒ ගැන අවබෝධයක් ලබා දෙන්න. ඉතින් ඇත්තටම මේ ඇප් එක මමත් යූස් කරන්න පටන් ගත්තට පස්සේ ටික කාලයක් ගියා මේකට හුරු වෙන්න. ඉතින් මම හිතන්නේ ඔබත් ඒ Clubhouse ඇප් එක භාවිතා කරලා කාලයක් යද්දී ඔබට රූම් එකක් මැනේජ් කරගන්න ක්ලබ් එකක් ඕපන් කරන්න අවස්ථාව හම්බෙයි. ඉතින් ඔබ හදාගත්ත ක්ලබ්ස් යටතේ ඔබට කැමති ටොපික් එකක කැමති දවසක ඔබට මේවා ඩිස්කස් කරන්න පුළුවන්. ඒ වගේම වැදගත්ම දේ තමයි අනිත් Clubhouse එකේ ඉන්න පුද්ගලයන්ව ෆලෝ කරන්න. ඒ වගේම ඒගොල්ලොත් ඔයගොල්ලන්ව ෆලෝ
ෆලෝ කරා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඔබට ටිකක් කාලයක් යද්දී අදහසක් ගන්න අවස්ථාව ලැබේවි. මමත් මේ Clubhouse app එකට join වෙලා වැඩි කාලයක් නැහැ. නමුත් ඒ සුළු කාලය තුලදී මම ලොකු දැනුමක් ඇත්තටම ලබා ගන්න අවස්ථාව හම්බුණා. මොකද ගොඩක් මිනිස්සු ගොඩක් දේවල් ගැන මේකදී කතා බහ කරනවා. තමන්ගේ අදහස් දක්වනවා. අපිට අදහස් දක්වන්න මෙතෙන්දී අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මම හිතන්නේ ඉගෙන ගන්න කෙනෙක්ට දැනුම සොයන කෙනෙක්ට මේක ගොඩක් වැදගත් app එකක් වේවි. Vibernets streaming YouTube channel එක සමග එකතුලා ඉන්න ඔබට මම Clubhouse එක ක්‍රියේට් කරපු club දෙකකට join වෙන්න පුළුවන්. ඒ තමයි Vibernets streaming කියන club එකත් Meet වෙනවල කියලා IT networking club එකක්. ඉතින් මේ club දෙක යටතේ මම විවිධාකාර rooms open කරනවා. විශේෂයෙන්ම field එකේ ඉන්න expert ත් එක්ක කරන tech talk, ඊට අමතරව IT networking exam සම්බන්ධව, free offers සම්බන්ධව විවිධාකාර දේවල් යටතේ මම rooms open කරනවා. ඉතින් ඔබට පුළුවන් ඉදිරියේදී ඒවා සම්පූර්ණ දැනගන්න මේ Clubhouse app එකට join වුණොත්. මම YouTube එකේ වීඩියෝ එකක් පබ්ලිෂ් කරාම බොහෝ දෙනෙක් තියෙන ගැටලු කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන ඉතින් මම පුළුවන් අයවි ඒගොල්ලන්ට උත්තර දෙනවා. ඉතින් අර වගේ app එකක් භාවිත කරද්දී ඔයගොල්ලන්ට audio app එකක් නිසා ඔබට පුළුවන් තමන්ගේ අදහස ප්‍රකාශ කරන්න. ඒ වගේම මොන හරි දෙයක් ඉගෙන ගන්න දෙයක් තියෙනවා නම් ඔබට පුළුවන් ඒවට සම්බන්ධ වෙලා ඒ ඉගෙන ගැනීම අවස්ථාවත් මේකත් එක්ක ලැබෙනවා. ඉතින් Vibernets streaming කියන club එක සහ Meet වෙන කියන IT networking club එකට ඔබ follow කරලා තිබ්බොත් ඔබට ඒකෙදි organize කරන event වලට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඒකේ invitation link දෙක මම පහත වීඩියෝ එකේ description එකේ සඳහන් කරලා තියෙනවා. මම මගේ channel එකේ කරන වීඩියෝස් වලින් බොහෝ විට ඔබට දැනුමට යමක් දෙන්න හැම වෙලෙම උත්සාහ කරන හන්දා මම මේ app එක ගැන සඳහන් කරත් අන්නේ හේතුව මතමයි. මොකද ගොඩක් වෙලාවට ඉගෙන ගන්න දෙයකට මේ app එක ඔබට භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම රූපවාහිනී සහ ගුවන් විදුලි යන දෙකෙන්ම ගොඩක් අය ඈත් වෙන අවධියක මම හිතන්නේ මේ app එක ඔබට ඒ අඩුව පිරිමහන්න අවස්ථාවක් බවට පත් වේවි. ඉදිරියේදී මෙවන් තොරතුරු දැනගන්න රැඳී සිටින්න Vibernets streaming YouTube channel එක සමග